හායි යාළුවනේ, මම ආයෙත් වීඩියෝ එකක් අරන් ආවා. දන්නවද මං අද කොහෙද ඉන්නේ කියලා? මං ඉන්නේ ග්‍රහලෝකාගාරයේ. ඒක තියෙන්නේ කොළඹ. මේක ගොඩාක් වැදගත් තැනක්. හැබැයි මේ මං සෙල්ලම් කරනවා. මේකේ ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ඕගොල්ලොත් ආසයිද සෝලර් සිස්ටම් එක ගැන දැනගන්න? එහෙනම් මෙතනට තමා එන්න ඕනේ. එන්ට්‍රන්ස් එක නම් මෙහෙම තමා තියෙන්නේ. ඒක හරිම ලස්සනයි. යමු එහෙනම් ඇතුළට. එන්න මාත් එක්ක. දැන් ෂෝ එක පටන් ගන්න යන්නේ. හැබැයි පටන් ගත්තහම නම් ෆෝන් යූස් කරන්න නම් වෙන්නේ නෑ. ඒක නිසා යාළුවේ මං ගිහින් එන්නම් බායි..